කරදර වැඩි නම්, බාධා වැඩි නම්, Tamanට හිතෙන විදියට දහමේ ඇසිරෙන්න ශක්තිය එන්නේ නැත්තම්, ප්‍රශ්න ගොඩක නම් එන්නේ, යන්න බුදුන් පුදන්න. කඳු මුදුන් වල යන්න. කරදිය වලල්ලෙන් එහා යන්න. ගඟෙන් එතෙර වෙලා යන්න. යන්නේ මල් ටිකක් අරගෙන පහනක් පත්තු කරලා බුදුරජාණන් වහන්සේගේ බුද්ධ භූමි පැදකුණු කරලා වැඳලා තෙරුවන් සරණ ගිහිල්ලා පන්සිල් අරගෙන තෙරුවන් වන්දනා කරලා කරණීය මෙත්ත සූත්‍රය සජ්ජායනා කරලා රතන සූත්‍රය සජ්ජායනා කරලා දන්න පිරිතක් සජ්ජායනා කරලා සියලු සත්වයෝ සුවපත් වේවා කියලා මිතුරු සතුරු සියලු දෙනාටම සෙත් පතලා කාටවත් හිතේ වෛරයක් නැතුව මට මේ විඳින දුක්ඛන්දරාවෙන් නිදහස් වෙන්න ලැබේවා කියලා නිදහස පතන්න ඕන. මට බුදුරජාණන් වහන්සේගේ බුද්ධ ශාසනය පිහිට ගන්න ලැබේවා කියලා ඒ පිහිට පතන්න ඕන.